ඊළඟ ප්‍රශ්නේ 1000 සිට 3000 එක් ඇති සංඛ්‍යාවල සියලුම සංඛ්‍යාංක ඉරට්ට වන සංඛ්‍යා මුද්‍රණය කිරීම. සියලුම සංඛ්‍යාංක ඉරට්ට වෙන සංඛ්‍යා. සංඛ්‍යාංක කියලා කියන්නේ මේ සංඛ්‍යාවක තියෙන ඉලක්කන්නේ ඩිජිට්ස්. හරිද? දැන් උදාහරණයකට 1000යි 3000යි අතර තියෙන සංඛ්‍යාවක්නේ 2456 කියලා කියන්නේ. එතකොට මේකේ සියලුම සංඛ්‍යාංක ඉරට්ට වෙන්න ඕන. දැන් මේකේ නම් දෙක ඉරට්ටේ. 4 තියෙනවා. හැබැයි 5 නෑනේ. 6 ඉන්නවා. ඉතින් මේකේ කියන්නේ සියලුම සංඛ්‍යාංක ඉරට්ට වෙන්න ඕන කියලා. එතකොට මේකේ සියලු සංඛ්‍යාංක ඉරට්ටේ නෑ. හැබැයි අපි හිතමුකෝ මේක 2426 කියලා. එතකොට මෙතන මේ සියලු ඉලක්කම් ඉරට්ට සංඛ්‍යා වෙනවනේ. ඒ නිසා ඒක අවුට්පුට් එකට එන්න ඕන. ඒකයි ඔය කියන්නේ. හරි. මම මේකට කෝඩ් එකක් ලියන්න ගන්නවා මෙහෙම. දැන් ගාන කියලා තියෙන විදිහට ලූප් එක දුවන්න ඕන 1000 ඉඳලා 3000 වෙනකම්. එහෙනම් while loop වලින් අපි දැන් තාම වැඩ කරන්නේ. එහෙනම් මම මොකක් හරි variable එකක් කරන් x කියලා ගන්නම්. ඒක 1000න් පටන් ගන්නවා. ඉවර වෙන්න ඕන 3000. එහෙනම් කුඩයි හෝ සමානයි 3000. හරි. ඊට පස්සේ මේකේ අගය එකින් එක වැඩි වෙන්න ඕන නැත්නම් ලූප් එක නතර වෙන්නේ නැහනේ. දැන් මම වීඩියෝ කීපයකම කිව්වා ඒ කතාව. හරි. දැන් ඉලක්කම් ටික සියල්ල ඉරට්ටෙද කියලා බලා ගන්න ඕන. කොහොමද ඒක බලන්නේ? ඒක ක්‍රම කීපයකට අපිට බලන්න පුළුවන්. මම ඒකෙන් ක්‍රමයක් දෙකක් විතර දාන්නම්. මම මුලින්ම කරන වැඩේ දැන් මුලින්ම ඔන්න x ගියාගේ 1000යිනේ. හරිද? මම මෙතෙන් දෙද්දි x කියන කෙනා ස්ට්‍රිං වලට හරව ගන්න. හරිද? හරවගත්තම ලැබෙන උත්තරේ මම y ට ආදේශ කරනවා. හරිද? ඒ කියන්නේ දැන් මම එක කමෙන්ට් එකක් විදිහට ලියන්නම් x කියලා කියන්නේ 1000යි නම් මොන 1000යිද? int 1000යිනේ. y කියලා කියන්නේ මොන 1000යිද? y කියලා කියන්නේ string 1000යි. තේන? මොකද මෙතන x string වලට හැරෙව්වාම එන උත්තරේනේ y කියලා කියන්නේ. ඊට පස්සේ මම මෙහෙම ලියනවා. if y කියන string එකේ බිඳුව වෙනි තැන තියෙන අගය අපි දන්නවා string එකක් අරගත්තොත් දැන් උදාහරණයකට මම ICT කියලා string එකක් ලියන්නම්කො මේ විදිහට. අපි දන්නවා මේ string වල මේ එක එක අකුරට index එකක් තියෙනවා. මෙයාගේ index එක 0යි. මෙයාගේ index එක 1යි. මෙයාගේ index එක 1යි. අර list වල වගේ. හරිද? ඔය වගේ index තියෙනවනේ. අන්න ඒ වගේ දැන් y කියලා කියන්නේ මෙන්න මේ string 1000නේ. එතකොට y කියන string එකේ බිඳුව වෙන index එක කියලා කියන්නේ උත්තරේ 1යිනේ. හැබැයි string එකයි. හරිද? ආන් ඒක ඉරට්ටේ නම් ඉරට්ට කියලා කියන්නේ දෙකෙන් බෙදෙනවා කියන එක නිතිරි නැතුව. ඔහොම ලියලා බලන්න බෑ. දැන් බලන්න පුළුවන් කියලා ආයෙ බලන්න බෑ. ඒ කියන්නේ මෙතන y වල බිඳුව වෙනි තැන තියෙන ඉලක්කම කියන්නේ 1. හැබැයි මොන එකද? string එක. string එකක් දෙකෙන් බෙදන්න බෑනේ ඉතිරි ගාන හොයන්න. ඒ නිසා මම කියනවා මේ y වල බිඳුව වෙනි තැන තියෙන ඉලක්කම තියෙන. ඒ කියන්නේ මෙන්න මෙයා. එයාව int වලට හරවන්න. කවුද හරවන්නේ? y කියන string එකේ තියෙන පළවෙනි ඉලක්කම. හරිද? y කියන string එකේ තියෙන පළවෙනි ඉලක්කම int වලට හරවන්න. එතකොට දැන් මෙයා string එකයි නෙවෙයි int එකයි. හරිද? අන්න ඒක ඉරට්ට වෙන්න ඕන. වෙනවා නම්. හරිද? if එකක් දාලා and ඔය විදිහට මම ඊළඟ ඉලක්කම් ටිකත් බලනවා. හරිද? ඊළඟ ඉලක්කම කියලා කියන්නේ ඉන්ඩෙක්ස් එක කීයද? 0යි 1යි නේ. එහෙනම් 1 කියන තැන තියෙන ඉලක්කමත් ඉරට්ට වෙනවා නම් and තව ඊළඟ ඉලක්කමත් ඉරට්ට වෙනවා නම් ඒ කියන්නේ 2 කියන තැන එච්චරද? 0යි 1යි 2යි. දැන් 1000 ඉඳලා 3000 වෙනකල් තියෙන ඕනම සංඛ්‍යාවකට ඉලක්කම් 4යිනේ තියෙන්නේ. එතකොට ඉන්ඩෙක්ස් ටික 0යි 1යි 2යි 3යි කියලානේ යන්නේ නේ. එහෙනම් මේකට තව and එකක් දාන්න වෙනවා. and තුන්වෙනි ඉන්ඩෙක්ස් එකට අදාළ අගේ. ඒකත් ඉරට්ට වෙනවා නම් ඒ සංඛ්‍යා ටික print කරා. print අපි කියනවා x. කෝඩ් එක සේව් කරලා run කරලා බලමු. බලන්න. මෙතන ඩිස්ප්ලේ වෙන හැම සංඛ්‍යාවකම
හැම ඉලක්කමක්ම දැන් ඉරට්ට විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක කරන්න පුළුවන් තවත් ක්‍රමයක්. දැන් මේ එක ක්‍රමයක්නේ. ඔය තියෙන මං යෝජනා කරපු පළවෙනි කෝඩ් එක. මේකේ ඔක්කොම පේන්නේ නැති නිසා මම zoom out කරන්නම්. ඔය ගානට වීඩියෝ එක නිසා බලන්න පුළුවන් හැමෝටම. ඔය තියෙන එක කෝඩ් එකක්නේ. එතකොට අනිත් කෝඩ් එක මම මේ විදිහට ලියන්න කල්පනා කරනවා. හරිද? මේකමයි චූටි වෙනසක් එක්ක මම වීඩියෝ එක දික් වෙන නිසා ඒක තව වීඩියෝ එකකින් දාන්නම්. එතකොට මේ බලන්න ලේසි වෙයි. ඒ නිසා